සාදරෙන් පිළිගන්නම ඔයාල හැමෝම ඉක්මල් ලංකා YouTube channel එකට. දැන් මං අරන් ආවේ ඔයාලට ඉතාමත් වාසිදායක මුදලකට මිලදී ගන්න පුළුවන් ජපන් වෑන් රථයක් ගැන විස්තර. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. මේක 54 නම්බර් ටෝර ටවුන්නේ CR26 වෑන් රථයක්. මේක තියෙන මැනුවල් ගියර් වගේම ෆියුල් ටයිප් එක ඩීසල්. වෑන් රථේ තමත් හොඳ තත්ත්වයේ තියෙනවා වගේම මේ වෑන් රථේ පොත්පත් ඇතුළු සියලු ලීකීවිලි තියෙනවා කියලාත් අපිට දැනගන්න ලැබුණා. මේකේ මුළු මුදලම වෙන්නේ 16,75,000ක් විතරයි. වෑන් රථේ තියෙන්නේ කුරුණෑගල නිකවැරටියේ. අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 077 79 0076 72.